안녕하세요. අද අපි කතා කරන්න යන්නේ නල්ෂිවා කෙචොල්. ඒ කියන්නේ කාලගුණය සහ ඍතුන් ගැන. අපි එහෙනම් බලමු අපිට දීලා තියෙන පින්තූර මොනවද කියලා. 비가 오다. පිගා ඔදා වැස්ස වහිනවා. 눈이 오다. නුනි ඔදා හිම වැටෙනවා. 바람이 불다. පරමි පුල්දා සුළං හමනවා. 그치다. ක්‍චිදා නතර වෙනවා. 날씨가 좋다. නල්ෂිගා චුදා කාලගුණය හොඳයි. 날씨가 나쁘다. නල්ෂිගා නප්පදා කාලගුණය නරකයි. 맑다. මක්දා අහස පැහැදිලි. 흐리다. හිරිදා වලාකුළු සහිතයි අඳුරුයි. 따뜻하다. තත්තතදා උණුසුම්. 덥다. තොප්තා රස්නේ. 시원하다. ශින්වන්හදා සිසිල්. 춥다. චුප්තා සීතලයි. 봄. පොම් වසන්ත ඍතුව. 여름. යොරම් ගිම්හාන ඍතුව. 가을. කාල් සරත් ඍතුව. 겨울. කෙවුල් ශීත ඍතුව.